මින් පෙරදී සකස් කරගන්නා ලද මෙම ඉන්වොයිස් එක තුළ sheet 1 invoice යනුවෙනුත් sheet 2 invoice data යනුවෙනුත් වෙනස් කරගනු ලැබුවා. දැන් අවශ්‍ය වන්නේ මෙම invoice data යනුවෙන් සකස් කරගත් sheet එක තුළට දත්ත ඇතුළත් වන ආකාරය සකස් කර ගැනීමයි. ඒ සඳහා මෙම sheet invoice තුළ සිට ALT යතුර සමග F11 key එක press කර මේ ආකාරයෙන් code windows එක ලබා ගනු ලබනවා. එහි මෙම module 1 යන කොටස තුළ right click කර insert තුලින් module යන වචනය click කර තවත් module එකක් ලබා ගනු ලබනවා. එය module 2 යනුවෙන් දක්වා තිබෙනවා. එහි මෙම code windows එක තුළ අදාළ දත්ත නැත්නම් අදාළ code type කරගත යුතුයි. එය මේ ආකාරයෙන් type කරනු ලබනවා. rectangle 3 click dim range as range dim emp as variant dim I as long dim as a long dim range as range application dot screen updating සමානයි polls I සමානයි 1 set සමානයි sheet invoice data dot range A to D find first empty row in column A to G on sheet invoice data do until worksheet function dot සමානයි බිඳුව loop copy range B 16 I 38 on sheet invoice to variant array sheet range සමානයි sheet invoice dot range date is 5 copy row values to sheet invoice data for a සමානයි to range dot rows count if worksheet function dot count range for a මෙය ස්පේස් එක ඉවත් කළ යුතුයි. මෙහි බිඳුව ටයිප් කළ යුතුයි. then
row I value සමානයි range rows A dot value copy invoice number sheet invoice data dot range ANI value සමානයි sheet invoice dot range C10 value මේ තුල ටයිප් කළ යුතු වන්නේ ඉහත ටයිප් කළ කෝඩ් එකම නිසා ඉහතින් දැක්වූ කොටස මේ තුල කොපි පේස්ට් කරගනු ලබනවා. එහි විනාශ වන්නේ මෙම A වෙනුවට C කොලම් එකක් C10 වෙනුවට C8 එකක් පමණයි. මින් පහලට එම කෝඩ් එකම කොපි පේස්ට් කරගනු ලබනවා. එහි මෙම A වෙනුවට D කොලම් එකක් C10 වෙනුවට D35 යනුවෙනුත් පමණක් විනාශ විය යුතුයි. copy company name ඊට සඳහන් කෝඩ් එකම පේස්ට් කරනු ලැබුවා. එහි B යනුවෙනුත් මෙහි C9 යනුවෙනුත් වෙනස් වූවා. if next A application dot screen updating through in sub මේ ආකාරයෙන් ඉතාමත් නිවැරදිව ටයිප් කිරීමෙන් පසු මෙහි පහළ කොටසින් sub macro 1 range E19 dot selection dot copy sheet invoice data dot sheet selection dot paste special paste excel paste value operation polls application cut copy mode polls මා මෙහිදී ටයිප් කළ මෙම rectangle 3 යන ඉලක්කම වෙනුවට rectangle 2 යනුවෙන් වෙනස් විය යුතුයි. එය මේ ආකාරයෙන් වෙනස් කරනු ලබනවා. මේ තුල දක්වා ඇති කෝඩ් ඉතාමත් නිවැරදිව ටයිප් කරගත යුතුයි. මෙය නිරීක්ෂණය කිරීමේදී අදාළ රේන්ජ් අදාළ සෙල් මේ තුල දක්වා තිබෙනවා. මෙහි A C D B යනුවෙන් කොලම් සහ මෙම C10 C8 D35 C9 යනුවෙන් අදාළ සෙල් ලිපිනයන් දක්වා තිබෙනවා. මෙය හොඳින් නිරීක්ෂණය කිරීමෙන් අදාළ කෝඩ් දක්වා ඇති ආකාරය අධ්‍යයනය කිරීමේ හැකියාව තිබෙනවා.
මේ ආකාරයෙන් ඊටමත් නිවැරදිව ටයිප් කර ගැනීමෙන් පසුව නැවතත් ෂීට් ඉන්වොයිස් තුලට පිවිසෙනු ලබනවා. මේ ටයිප් කිරීමේදී මෙම කෝඩ් වල යම් වරදක් සිදු වුණා නම් මෙය නිසි පරිදි ක්‍රියාත්මක වන්නේ නැහැ. කෙසේ වෙතත් ඔබට අධ්‍යයනය කිරීම සඳහා මෙම සකසන ලද ප්‍රොජෙක්ට් එක මෙම DVD එක තුල දක්වා තිබෙනවා. එම DVD එකේ ඇති එම ප්‍රොජෙක්ට් එක රැගෙන ඔබට මේ අධ්‍යයනය කිරීමේ හැකියාව තිබෙනවා. එය රැගෙන කොපි පේස්ට් කරනවාට වඩා ඉතාමත් වැදගත් වන්නේ ඒ අධ්‍යයනය කර ඔබ විසින් ටයිප් කිරීමයි. කෙසේ වෙතත් ඔබට මෙම ප්‍රොජෙක්ට් එක මෙම DVD එක මගින් ලබා දී තිබෙනවා. දැන් ෂීට් ඉන්වොයිස් තුලට නැවතත් පිවිසෙනු ලබනවා. මේ ආකාරයෙන් ෂීට් ඉන්වොයිස් ඕපන් කරගත් පසුව මෙහි දැක්වෙන මෙම ඔප්ෂන් යන බටන් එක ක්ලික් කර මැක්‍රෝ එනේබල් කරගනු ලබනවා. ඉන්පසුව මෙහි බටන් දෙකක් දැක් වූ ආකාරයෙන්ම ඉන්සර්ට් තුලින් ෂේප් මගින් රෙක්ටැන්ගල් එකක් මේ තුල රැගෙන මේ ආකාරයෙන් යොදා ගනු ලබනවා. ඒ සඳහා මේ ආකාරයෙන් සුදුසු ඉෆෙක්ට් එකක් ලබා දෙනු ලබනවා. ඒ තුල save data යනුවෙන් ටයිප් කරනු ලැබුවා. එයටත් සුදුසු ෆොන්ට් සයිස් එකක් මේ ආකාරයෙන් ලබා දෙනු ලැබුවා. ඉම සකසා ගන්නා ලද බටන් එක මත right click කර මෙම design macro යන විධානය ක්ලික් කරනු ලබනවා. එහි දැක්වෙන මෙම විධානය ක්ලික් කර OK කරනු ලබනවා. එය OK කිරීමෙන් පසුව මෙහි date එක ඇතුළත් කරනු ලබනවා. invoice to ඉදිරියේ නමක් ටයිප් කරගනු ලබනවා. quantity එක 20ක් යනුවෙනුත් unit price එක 60ක් යනුවෙනුත් quantity එක 10ක් යනුවෙනුත් unit price එක 180ක් යනුවෙනුත් දැක්වුවා. මේ තුල අදාළ විස්තරය ටයිප් කළ යුතුයි. මින් ඉදිරියේදී ඒ සඳහා දැක්වීමට බලාපොරොත්තු වෙනවා. මේ ආකාරයෙන් මෙම බිල සකසා මෙහි total amount එක දැක්වෙනවා. මෙම save data යන බටන් එක ක්ලික් කළ විට මෙහි ඇති දත්ත මෙම sheet invoice තුල දැක්වෙන ආකාරය අපට දකින්න පුළුවන්. මෙහි invoice number එක දැක්වෙනවා. ඒ වගේම නැවතත් අලුත් බිලක් දැමීම සඳහා මෙම next invoice ක්ලික් කර මෙම බිල ක්ලියර් කරගනු ලබනවා. ඒ තුල මේ ආකාරයෙන් නැවතත් date එක ටයිප් කර නමක් ටයිප් කරගනු ලබනවා. quantity එක දක්වා 4ක් quantity එක දැක්වුවා. එහි මිල මේ ආකාරයෙන් දැක්වුවා. quantity එක 2යි. මිල රුපියල් 56යි. මේ ආකාරයෙන් දක්වා මේ total amount එක දැක්වෙනවා. මෙහි මෙම save data යන බටන් එක ක්ලික් කළ විට ඉම දත්ත මේ තුල දැක්වෙන ආකාරය අපිට දකින්න පුළුවන්. මා මෙහි alignment එක සකසා ගනු ලබනවා. ඒ අනුව ඔබ විසින් යොමු කරන ඕනෑම බිලක දත්තයක් මේ ආකාරයෙන් ටයිප් කර save data යන බටන් එක ක්ලික් කළ විට එය මේ තුල ඉතාමත් නිවැරදිව දැක්වෙන ආකාරය දකින්න පුළුවන්. ඔබට අවශ්‍ය නම් මෙහි එකතුවක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. එහි එකතුව ලබා ගැනීමට ඉතාමත් පහසු ක්‍රමය වන්නේ මෙම අදාළ රේන්ජ් එක සිලෙක්ට් කර මෙහි දැක්වෙන මෙම sum යන අයිකන් එක ක්ලික් කිරීම. එවිට මෙහි එකතුව දකින්න පුළුවන්. මේ අනුව ඕනෑම බිලක් ටයිප් කර next invoice යන බටන් එක ක්ලික් කිරීමෙන් මෙහි ඇතුළත් කළ දත්ත ඉවත් වී මෙම invoice number එක පිළිවෙලින් ඉදිරියට රැගෙන යාමටත් අප විසින් ලබා දෙන පාත් එකක මෙම බිල save කිරීම සඳහා මෙම save invoice යන බටන් එකත් save data යන බටන් එක මගින් මෙම invoice data තුට එම යොදන බිල් වල දත්ත ස්වයංක්‍රීයවම save කර ගැනීමේ හැකියාව තිබෙනවා. එක දිනයක බිල් යොදා ගැනීමෙන් පසුව එම දිනේ අවසානයේදී මෙය මෙසේ තිබියදීම මෙම save යන බටන් එක ක්ලික් කර මෙම save යන විධානය ලබා දිය යුතුයි. එසේ නොමැතිනම් එම දිනයට අදාළ පළමු බිලෙහි අංකය මේ තුල ටයිප් කළ යුතුයි. පළමු බිලෙහි අංකය ටයිප් කළ පසු මෙම next invoice යන විධානය මගින් එතෙන් සිට ඉදිරියට ඉතාමත් නිවැරදිව
ඉන්වොයිස් අංකය ලබා දෙනු ලබනවා.